පහන් මාවත ස්වාමින් වහන්සේගේ ආදරය තුළ උන්වහන්සේගේ වචනේ විවරණයත් එක්ක අපි එකතු වෙන සොඳුරු නිමේෂයක්. ප්‍රේමන්ත සහෝදර සහෝදරියනි, සිදුව පාවුලතුමා කොරින්තිවරුන්ට ලියපු ලිපියේ 10 පරිච්ඡේදයේ 13 වගන්තිය අපිට මෙහෙම කියනවා. පොදුවේ හැම මිනිසෙකුටම මුහුණ පාන්නට ඇති පරීක්ෂා හැර අන එකක් ඔබ වෙත පැමිණ නැත. ඔබට දරාගත නොහැකි පරීක්ෂා ඔබ පිට පැමිණීමට ඉඩ නොහැර ඔබට පරීක්ෂා දැරිය හැකි වනසේ ඒ සමගම ගැලවීමේ මගක් ඔබට සලසා දෙන දෙවියන් වහන්සේ කෙරෙහි විශ්වාසය තැබිය හැකිය. ප්‍රමාන්ත සහෝදර සහෝදරියනි, අපේ ජීවිතයේ හැම මොහොතකම අපිට දැනෙන හැඟෙන ගොඩක් දේවල් තියෙනවා. ඒ තමයි මිනිස්සු හැටියට අපිට දැනෙනවා පුදුමාකාර පරීක්ෂාවන් වලට අපි ලක් වෙලා තියෙනවා කියලා. අපි අපේ ජීවිතයේ පුදුම විදිහට නපුරාගේ ඇල්මට බැල්මට ලක් වෙලා තියෙනවා කියලා. එනිසා මේ පරීක්ෂාවන් වලින් මිදෙන්නට, මේ කරදර වලින් මිදෙන්නට, මේ දැරුව අද වෙනකොට මානසික ආතතියට පත්වෙන, අසහනයට පත්වෙන, ජීවිතේ එපා වෙන, ජීවිතේ කලකිරෙන, සියදිවි හානි කර ගැනීම වලට පවා යන බහුතරයක් අපිට දකින්නට පුළුවන්. සමහර වෙලාවට අපි අපේ ජීවිතේ අපි සියදිවි හානි කර ගන්නට හිතුවේ නැති වුණත්, මොකක්ද මේ ජීවිතේ ඇයි මෙච්චර අපිට මේ කරදර, මේ ඇයි මෙච්චර පරීක්ෂාවන්, ඇයි අපිට මේ පරීක්ෂාවෙන් ගොඩේන්නට බැරි කියලා අපිට දැනෙනවා. ඒ දවසේ මට තරුණයෙක් වමන ගහනවා. මේ තරුණ දරුවා එයාගේ ජීවිතය ගැන අන්ත විදිහටම කලකිරিলা. එයා එයාටම ද්වේෂ කරගන්න තරමටම. ඒ දරුවා අවුරුදු 31යි වයස. මේ අවුරුදු 31ට එයාගේ ජීවිතේ එයා ලැබපු කිසිම ජයග්‍රහණයක් නැහැ කියලා එයාට දැනෙනවා. එයාට දැනෙනවා එයාගේ වටේ ඉන්න ඔක්කොම එයාව යම් කිසි විදිහකට ප්‍රතික්ෂේප කරනවා කියලා. එයාට දැනෙනවා එයාගේ ජීවිතේ එක පාපයක් එයාට මොනම විදිහකටවත් නිදහස් කරගන්නට බෑ කියලා. එයාගේ පරීක්ෂාව ඒ තරම්ම ප්‍රබලයි. එයා කියනවා එයා පඩිය අතට ගත්ත ගමන් යන්නේ ස්පා එකට. ඒ කායික සුවය තෘප්තිය එයාගේ ජීවිතේ විඳින්නට. එයා කියනවා එයාට ඒක නැතුව ඉන්න බැරි තැනට එයාපත් වෙලා කියලා. පරීක්ෂාවන් අද සිදුව පාවුලතුමා අපිට කියනවා පොදුවේ හැම මිනිසෙකුටම මුහුණ පාන්නට පරීක්ෂා හැර අනෙකක් ඔබ වෙත පැමිණ නැත. හැම මිනිස්සෙකුටම තියෙන පරීක්ෂාවන් තමයි අපිට තියෙන්නේ. ජේසුටත් දැනුණු පරීක්ෂාවන්ම තමයි අපිටත් දැනෙන්නේ. දේවාම්මට දැනුණු පරීක්ෂාවම තමයි අපිටත් දැනෙන්නේ. මේ අපි යම් කිසි විදියකට ගරු කරන, ආදරය කරන සාන්තවරුන්ට දැනුණු ඒගොල්ලොත් මිනිස්සු, ඒගොල්ලන්ට දැනුණු පරීක්ෂාවම තමයි අපිටත් දැනෙන්නේ. එනිසා සිදුව පාවුලතුමා බොහොම පැහැදිලිව අපිට කියනවා අපේ ජීවිතේ අපිට දැනෙන පරීක්ෂාවන්, ඒ පරීක්ෂාවන් තුළ උන්වහන්සේ අපිට දෙන්නේ අපිට දරා ගන්න පුළුවන් පරීක්ෂාවන් විතරයි කියලා. ඒ නිසා අපිට දරා ගන්න බැරි, අපිට රෙසිස්ට් කරන්න බැරි, අපිට යම් කිසි විදියකින් ඉවත දාන්නට බැරි පරීක්ෂාවන් අපිට ලැබෙන්නේ නැහැ. අපේ ජීවිතයේ හැම මොහොතකම අපිට පරීක්ෂාවක් එනවා නම් ඒ පරීක්ෂාව අපිට දැනෙන්නේ, අපිට පරීක්ෂාව එන්නේ ඒ පරීක්ෂාව අපිට සීමා කරගන්න පුළුවන් නිසා, ඒ පරීක්ෂාව අපිට දරා ගන්න පුළුවන් නිසා, ඒ පරීක්ෂාවට අපිට නොබියව මුහුණ දෙන්නට පුළුවන් නිසා. එතකොට උන්වහන්සේ අපිට මේ පරීක්ෂාව එවනකොට ප්‍රේමවන්තේනි, සිදුව පාවුලතුමා කියනවා ඒ පරීක්ෂාව ජය ගන්නටත් මගක් එවනවා. ඒ පරීක්ෂාවට රෙසිස්ට් කරන්න පුළුවන් මාර්ගයක් අපිට එවනවා. පරීක්ෂාවෙන් බැහැර වෙන්නට මාර්ගයක් අපිට එවනවා. නමුත් අපි මොකද කරන්නේ? අපේ ජීවිතේ අපි හිතනවා මේ පරීක්ෂාව අපිට ගොඩාක් වැඩි, මේ කරදරය අපිට ගොඩාක් වැඩි, මේ ප්‍රශ්නය අපිට ගොඩාක් ප්‍රබලයි. ඒ නිසා අපේ මනසට මේක දරා ගන්නට බැරුව අපි මානසික ආතතියට පත් වෙලා ජීවිතේ කලකිරීලා අසරණ වෙනවා. ප්‍රමාන්තේනි, අපේ ජීවිතේ ස්වාමින් වහන්සේ අපිට කියනවා උන්වහන්සේගේ සුපුවද තුළ බය වෙන්නට එපා.
පරීක්ෂාවන් එනකොට ඔබ බය වෙන්නට එපා. ඔබට නපුරාගේ එල්ලවීම එනකොට බය වෙන්නට එපා. ඌ හරයට ගොරවන සිංහෙක් වගේ ඔබව ඩැහගන්නට බලාගෙන ඉන්නකොට බය වෙන්නට එපා. ඇයි ඒ? හේතුව ස්වාමින් වහන්සේ ඔබටයි මටයි පරීක්ෂාවෙන් මිදෙන්නට මාර්ගයක් දෙනවා. ඒ මාර්ගය තමයි අපි හොයාගන්නට ඕනේ. උන්වහන්සේ අපිට බොහොම පැහැදිලිව කියනවා. ශිලෝපොල්ත පාවුලතුමා බොහොම පැහැදිලිව කියනවා. ගැලවීමේ මගක් ඔබට සලසා දෙන දෙවියන් වහන්සේ කෙරෙහි විශ්වාස කරන්න. මොකද ඔබට පරීක්ෂා දැරිය හැකි වනසේ ඒ සමගම ගැලවීමේ මගක් ඔබට. එතකොට පරීක්ෂාවන් වලින් ගැලවීමේ මගක් අපිට දෙන දෙවියන් වහන්සේව අපි විශ්වාස කරන්න ඕන. ඉතින් ඒ නිසා මම ඊ දවසේ කිව්වා ඒ මාව මුණගැහෙන්නට ආපු ඒ තරුණයාට, පුතේ බය වෙන්නට එපා. ඔයා පරීක්ෂාවට ඔයා ලක් වෙනකොට ඔයාට ගැලවීමේ මගක් ස්වාමින් වහන්සේත් එක්කම දීලා තියෙනවා. මේක තමයි ඒ ගැලවීමේ මග. උන්වහන්සේව විශ්වාස කරන්න. උන්වහන්සේ තුල මේක සටන් කරන්න. අපි සටන් කරමු. පරීක්ෂාවන්ට විරුද්ධව අපි සටන් කරමු. අපි යක්ෂයාට අභියෝග කරමු. අපිට දැනෙනකොට මේක කරන්න කියලා මේක පොළඹවනකොට අපි කියමු නෑ. උඹට මම යටත් වෙන්නේ නෑ. උඹට මාව යටපත් කරන්න බෑ. උඹට මාව පොළඹවන්නට බෑ. මං උඹ වෙනුවෙන් කඩා වැටෙන්නේ නෑ. උඹ ඉදිරියේ මම ඉදරෙන්නේ නෑ. මට රෙසිස් කරන්න මාර්ගයක් තියෙනවා. මට ඒට පරිබාහිරව යන්න මාර්ගයක් තියෙනවා. ඒ නිසා නපුරාගේ පරීක්ෂාවේ බලයට වඩා අපි දෙවියන් තුළ විශ්වාසය තබමු. ඒ විශ්වාසය තුළ අපි ක්‍රියාත්මක වෙමු. අපි වචනෙන් ක්‍රියාවෙන් ඌට අභියෝග කරමු. ආමේන්.